මිනිස්සෙක් කියලා දන්නවනේ. ඔව්. ඉතින් මේ පටන් මරණකම මිනිස්සෙක් කියලා දන්නවා. ඔව්. එතකොට ඉපදින දවසේ ඉඳන් ලෝකය ගැන දැනුම් තේරුම් ඇති වෙන්නේ සාමාන්‍ය තරුණ වයසට වගේ එනකොට. ඔව්. ඔව්. ළමයෙක් අවුරුදු 5ක 6ක මට්ටමකට එනකොට එයා දන්නවා ළමයෙක් කියලා. ඔව්. ඒකට එයාගේ ජීවිතේ හැම වෙලාවකදීම ගොඩ නැගෙන්නේ රැකෙන්නේ ආරක්ෂා වෙන්නේ දෙමාපියොත් එක්කනේ. ඔව්. දෙමාපියොත් එක්ක. ඒක ඉගෙන ගන්නේ එයාගේ සියලු කරුණු කාරණා හැම වෙලාවකම වැඩි හිටියොත් එක්ක. එයාට වැඩිමල් අයත් එක්ක තමයි එයා ලොකු වෙන්නේ. හැදෙන්නේ වැඩෙන්නේ ඉගෙන ගන්නේ කන්නේ බොන්නේ ඇඳුම් පැළඳුම් සියල්ලම එයා සපුරගන්නේ අර අම්මා තාත්තා ඥාති හිතවත්තු එක්ක. ඔව්. එතකොට කාලයගේ වෑයමෙන් මෙයා දැනුම් තේරුම් ඇත්තනටපත් වෙනකොට අවුරුදු 18ක් 20ක් 25ක් යනකොට එයා ඊට පස්සේ ජීවත් වෙන්නේ අර පෙර හිටපු තැන නෙමෙයි. පෙර ළමා වයසේ නෙමෙයි එයා ජීවත් වෙන්නේ. ඉස්කෝලේ ගිය වයසෙත් නෙමෙයි එයා ජීවත් වෙන්නේ. එතනින් පස්සේ අර තාරුණ්‍ය කියන එකට අවශ්‍ය කරන රාමුවක් තුළ තමයි හැම වෙලාවෙම ගොඩනගෙන උත්සාහ කරන්නේ. එතකොට ඒ රාමුව තුළ ගොඩනගෙන හැම වෙලාවකදීම ලෝකේ එයා හඳුනගන්නේ එයාගේ තියෙන රාග දේශ මොහ මට්ටම. ඒ කියන්නේ එයා කැමති දේ ලෝකෙන් ඇසුරු කරනවා. එයා අකමැති දේ ඒ අකමැති ලෝකෙන් එයා වෙන වෙනවා. ධර්මයේ සඳහන් වෙන්නේ පාප ධර්මයෝ කියනවා නරක දෙයට. එතකොට කුසල ධර්මයෝ කියනවා හොඳ දෙයට. ඒක ධර්මයේනේ හැම වෙලාවෙදිම පාප ධර්මයේ වෙන් කරලා තියෙනවා. පුණ්‍ය ධර්මයේ වෙන් කරලා තියෙනවා. අකුසල ධර්මයේ වෙන් කරලා තියෙනවා. කුසල ධර්මයේ වෙන් කරලා තියෙනවා. ඒක භාග්‍යවතුන් වහන්සේලා තමයි මේ වෙන් කිරීමේ කාරණාව සිද්ධ කරන්නේ භාග්‍යවතුන් වහන්සේලා. නැත්නම් ලෝකේ හැමදාම මේ මනුස්සයාගේ උපතේ පටන් මේ ලෝකයේ මනුස්සයාගේ ජීවය හටගත්තු දවසේ ඉඳන් මනුස්සයා ජීවත් වුණේ හොඳ නරකත් කියන මේ කාරණා දෙක තුන. හොඳයි නරකයි කියන කාරණා දෙක තුල මනුස්සයා හැම වෙලාවකදීම මේ ජීවිතේ පැවැත්මට අදාළ කියන කරුණු කාරණා ටික ඉතින් අඛණ්ඩව කරගෙන යනවා. නොකඩවා කරගෙන යනවා. සනහද දැන් එතකොට මේ දැන් අපි නරක කියන්නේ දස අකුසලේනේ. ඔව්. ඒකෝට දැන් හිතන්නකෝ දැන් හොඳ කියලා කරන්නේ දැන් සතුන් මරන්නේ නැහැ, මේ පොන් නැහැ කියන්නේ හොරගම් කරන්නේ නැහැ, ඒ වගේ දේවල්. ඔව්. ඒකෝට දැන් හිතන්නකෝ දැන් මම සතුත් මරන්නේ මේ හොරකමුත් කරන්නේ කාමී වර්ධා ඒ කරන්නේ දැන් හිතන්නකෝ ඕවෙන් එන මේ ආයතන තියෙනවද සතුන් මරුවොත් නැතොත් මට ඒ කියන්නේ හොඳ නිරෝගිමත් හොඳ ජීවිතයක් කියන ආනිසංස තියෙනවනේ. ඔව්. කියන හොරගම් කරේ නැතොත් කියන මගේ බඩුත් හොරගම් කරන්නේ. ඔව්. හරි එතකොට දැන් හොඳ කියන්නේ හොඳ යසීසුරුමත් කියන්නේ තියෙනවනේ. එතකොට පැවතිනවනේ. ඒකත් අනිත් වෙලා යනවනේ. ඔව්. එතකොට ඒකෙත් අර ලෝකෝත්තරික අපි ගානට හරියට උලුප්පල ගන්න කොහොමද කියන්නේ? ඒක අපිට සැනසෙල්ලක් තියෙන කර්මයෙන් වෙන වෙලා කටයුතු කරන්න කර්ම විපාකයෙන් වෙන වෙලා මේ ගමන යන නැත්නම් සංසාරේ ඉපදෙමින් මැරෙමින් යන ගමනට වර්තමාන භවයේදී කරගන්න කර්මය අකුසල කර්මය හෝ වේවා කුසල කර්මය හෝ වේවා පුණ්‍ය ධර්මයක් හෝ වේවා පෞ ධර්මයක් හෝ වේවා මේ හතර තැනින්ම වර්තමාන ජීවිතයට බොහෝම සුළු කොටසක් තමයි කර්ම වශයෙන් විපාක දෙන්නේ. වර්තමානයේ මේ ජීවිතය තුළ දැන් මේ පවතින ජීවිතය තුළ බොහෝම සුළු කොටසක් තමයි අර පුණ්‍ය ධර්මයේ, පාප ධර්මයේ, අකුසල ධර්මයේ, කුසල ධර්මයේ විපාක වශයෙන්
සත්‍යයට මුණ ගැහෙන්නේ බොහෝම අඩු කොටසක්. ඒකෝර අනිත් කොට කියන්නේ. එතකොට දැන් අපරාපර වේදනීය වශයෙන්ම අර වර්තමාන ජීවිතේ 100න් 10න් පංගුවක් විතරම් වේදනීය වශයෙන් විපාකයට එනවා. හැබැයි ඊළඟ ජීවිතේදී මරණින් පස්සේ ඊළඟ උපදින තැනට ආන් අර 100න් 90 කියන කොටස ඒ තරම් ප්‍රමාණයක් වැඩි ප්‍රමාණයක් ඊළඟ ජීවිතේට තමයි මේ කර්ම රැස් වෙන්නේ. පුණ්‍ය කර්ම රැස් වෙන්නේ පාප කර්ම රැස් වෙන්නේ අකුසල කර්ම රැස් වෙන්නේ කුසල කර්ම රැස් වෙන්නේ මේ ඊළඟ ජීවිතේට භවගාමීත්වයට තමයි මේ ටික සකස් වෙන්නේ. පිළිම් පවුම් අර හතරම කොට. ඔව්. ඒකට ගන්නද දැන් අපි මේ ගෙවන්නේ අර දැන් ඉස්සෙල්ලා කරපු අනුවනේ. ඔව් පෙර ජීවිතේ කරන ලද කර්මයේ විපාකය තමයි මේ තියෙන්නේ. ඔව් එතකොට අපිට ඒ අනුව ගෙවලා ඒ කියන්නේ ඒ අනුව අයින් කරලා දැන් ඉස්සරහට හදන අනුවයි ඔක්කොම අයින් කරන්න නියමද? අනිවාර්යෙන්ම. එතකොට ඒක අර ඒක තමයි අර ගානට මේ නෑ මට පැහැදිලි. එතකොට ඒ කරුණු කාරණා හතර තමයි අතීතයේදී අතීත භවයන් වලදී සිද්ධ වෙලා ඉපදෙමින් මැරෙමින් ආවේ ආන්ගේ කාරණාව හතර තුල සකස් වෙච්ච විපාක ධර්ම. ඒතර විපාක ධර්ම කියපුවම කුසලයක් පොදුයි අකුසලයක් පොදුයි පිනක් පොදුයි පවත් පොදුයි. ඒ හැම තැනකදීම හම්බෙන්නේ විපාක ධර්ම. ඒතර විපාක ධර්ම තමයි හතර කොටසකට හතර තැනට බෙදෙනවා. පින් පව් කුසල කුසල. එතකොට දැන් වර්තමාන ජීවිතයේ මේ කර්මපතය හැම වෙලාවකදීම සකස් වෙලා තියෙන්නේ පෙර අත්බැව් කල්ප කෝටි ගානක මගේ මම මේ ලෝකේ සත්‍යයේ චිත්ත ශක්තියක් මුල් කරගෙන රූපයක් උපාදානය කරගෙන ස්පර්ශයක් මුල් කරගෙන රූප වේදනා සංඥා සංකාර විඥානත්වයටපත් වෙලා ඒ චිත්ත ශක්තිය ඒ විඥාණය මූලික කරගෙන ඒ විඥාණය ඇසුරු කරගෙන ආභස්සරයේ ඉඳන්ම සැරිසරපු භව ගමනක් තියෙනවා. හරිද? ආභස්සරයේ ඉඳන්ම සැරිසරපු මේ භවය පිළිබඳව ඇලීම් ගැටීම් සකස් වෙච්ච අති දීර්ඝ කාලයක් පහු කරලා තියෙනවා මේ තැනට එන්න. ඒතර මේ තැනට එනකොටත් මේ තැනටපත් වෙන්නේ අර පෙර ජීවිතවල අපි දෙවියෙක් වෙලා ඉන්නේ නැති බ්‍රහ්මයෙක් වෙලා ඉන්නේ නැති සතර අපාය වැටිලා ඉන්නේ නැති මහා නිරයන් වල අනන්ත අප්‍රමාණ දුක් විඳින්නේ නැති මේ සියලු දුක්ඛයන් කොටසක් ගෙවන්න සිද්ධ වුණා විපාක වශයෙන්. ඒ කියන්නේ පංච පදානස්කන්ධයක් සකස් වීම නිසාම ගෙවන්න සිද්ධ වෙනවා. හරිද? කොටසක් අහෝසි වුණා පංච උපාදානස්කන්ධයක් සකස් වෙච්ච නිසාම කරන ලද කුසල කර්මය හේතු කරගෙන කරන ලද පුණ්‍ය ශක්තිය හේතු කොටගෙන අන්න කොටසක් අහෝසි වෙනවා. ඒ කුසල කර්මයක් පුණ්‍ය ධර්මයක් මේ කර්ම දෙක ධර්මතාවයන් දෙක බලවත් වෙනකොට සියුම් අකුසල ධර්ම යටපත් වෙනවා. නැත්නම් අහෝසි කර්ම බවට පත් වෙනවා. හැබැයි ආනන්තරීය කර්ම හැරුණාම ඉතුරු වෙන සියලු කර්ම අබෑටයක් තරමට දූවිල්ලක් තරමට කර්ම ඉතුරු වුණා නම් ෂේවි අහෝසි ඒ සමගාමීව සකස් වෙච්ච බලවත් ප්‍රාණඝාත ආදී කර්ම හරිද? දස අකුසල කර්මපතය තුලදී දස අකුසල කර්ම සකස් වුණා නම් යම් ජීවිතයක යම් ආත්මයක ඒ සියල්ලම ක්‍රමක්‍රමයෙන් ඉපදෙන මැරෙන සෑම අවස්ථාවකම පසුපසින් ගෙව අද මෙතන ඉන්නේ. එතකොට
අද මෙතන මිනිසෙක් උනේ පෙර ජීවිතවල කුසල ශක්තිය, පුණ්‍ය ශක්තිය, පුණ්‍ය කර්මයක් කුසල කර්මයක් ඉතා ශ්‍රේෂ්ඨ ලෙස, උතුම් ලෙස, බහුල ලෙස අපිට මුණ ගැහුණු බුද්ධ ශාසනවල අපිට මුණ ගැහුණු කල්යාණ මිත්‍ය සත්පුරුෂයෝ, කල්යාණ ධර්ම වඩන යම් මිනිසෙක් වෙනවා නම් අන්න ඒයත් එක්ක ආපු ගමනේ පුණ්‍ය විපාකයක් කුසල විපාකයක් තමයි දැන් වර්තමාන ජීවිතයේ මේ නිර්මල බුදු සමය අපිට මුණ ගැහිලා තියෙන්නේ. නිර්මල බුදු සමයේ වටිනාකම හැම වෙලාවකදීම තියෙන්නේ මම මිනිස්සෙක්ද කියන එක හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒතකොට මම හැම වෙලාවකදීම මම කෙරෙහි අවධානය යොමු කරන්න පුළුවන් නම් ධර්මානුකූලව ආන්ගේ ධර්මානුකූලව මම කෙරෙහි අවධානය යොමු කරන සෑම මොහොතකම සෑම කෙනෙකුටම නිර්මල බුදු සමයක මුණ ගැහෙනවා ධර්මානුකූල ජීවිතයක් වෙනුවෙන් මම පිළිපදින්න ඕන මොකද්ද නැත්තම් පිළිපැදිය යුත්තේ කොහොමද අනුගමනය කළ යුත්තේ මොකක්ද කියන එක තමාට තමා තුළින්ම වැටහීමක් දැන ගැනීමක් දැනුවත් භාවයක් බුද්ධිමත් භාවයක් නුවණක් උපදිනවා. දැන් අර ඔයා ඉස්සල්ලාම ඇහුවේ මේ ආකාරයට කර්ම සකස් වෙනවා. මෙවැනි කර්මපද හතරක් තියෙනවා. මේ කර්මපද හතරෙන් අනවශ්‍ය දෙකක් තියෙනවා. පාප ධර්මත් අකුසල ධර්මත් කියන දෙක. ওই දෙකෙන් මිදිලා පුණ්‍ය ධර්මයටත් කුසල ධර්මයටත් කියන තැනටපත් වෙන්න ඕන මනස. ඒතර මනස හැම වෙලාවකදීම මුල් වෙන්න ඕනේ ආකල්පමය වශයෙන්. ඒතර තමන් දරන ආකල්පය, තමන් දරන මනෝභාවය හැම වෙලාවකදීම සකස් වෙන්න ඕනේ පංචශීල ප්‍රතිපදාවට, අට්ඨාංග නවාංග කියන සීල ශික්ෂාවන් වල සකස් වෙන ඒ ප්‍රතිපදාවට, දස සීලය කියන ශ්‍රමණත්වයට සුදුසු ශ්‍රමණත්වයට ගැලපෙන මාර්ගය වෙනුවෙන් අන්න අපි කාලානුරූපීව හැඩ ගැසීමක් සිද්ධ වෙනවා. කාලානුරූපීව මේ වර්තමානයේ හැඩ ගැහෙනවා නේද? ආකල්පයේ කියලා අදහස් කරේ කියන හිතන්න ඕනේ. ආකල්පමය වශයෙන් අදහස් කරන්නේ අපි කුසල කර්මයක් අකුසල කර්මයක් කියන දෙක හඳුනාගත්තට පස්සේ, එතකොට පාප ධර්මයයි පුණ්‍ය ධර්මයයි ওই දෙකත් හඳුනාගත්තට පස්සේ අපි හැම වෙලාවකදීම කුසල ධර්මයට අවශ්‍ය කරන මෙනෙහි කිරීමක් සකස් වෙනවා. ඒ සකස් වෙන්නේ මොනවාගෙන්ද? උදව්වට තියෙන්නේ මෙන්න මේ දස ශික්ෂා. නැත්තම් පංච සීලය. නැත්තම් අටාංග සීලය. නැත්තම් නවාංග උපෝසත සීලය. ඔය කියන සීල ශික්ෂාවන් හැම වෙලාවකදීම ධර්මයේ භාග්‍යතුන් වහන්සේ විසින් මේ පනවන්නේ මේ භෞතික ශරීරයට නෙමෙයි. හරිද? භෞතික ශරීරයට මේ සීල ශික්ෂාවන් පැනවීමෙන් ධර්මය අවබෝධ කරගන්න බෑ. නුවණක් ලබන්න බෑ. ඥාන දර්ශනයක් මතු කරගන්න බෑ. ඇයි? මනෝමූලික ධර්ම තමයි ධර්මතාවය තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ. හරිද? මනෝමූලික ධර්ම. ඒ කියන්නේ ධම්මපදයේ මුල් පද එම් අපිට සඳහන් කරන්නේ මනෝ පුබ්බංගම ධම්මා මනෝ සිතා මනෝමය. මහණෙනි මේ මනස මුල් කරගෙනම සියල්ල මොනවද මේ සියල්ල? මනස මුල් කරගෙනම මේ කර්ම සකස් වෙනවලු. මනස මුල් කරගෙනම ක්‍රියාසිත සකස් වෙනවා. මනස මුල් කරගෙනම භවංග චුතිය සකස් වෙනවා. මහණෙනි මනස මුල් කරගෙන හැම වෙලාවකදීම සකස් වෙන්නේ මනෝ කර්ම, වචී කර්ම, කාය කර්ම.
එතකොට මේ තුන් ආකාරයක කර්ම සකස් වෙන්නේ මේ තිදොරින්ම කර්ම සකස් වෙන්නේ මනස මුල් වෙලා. හරිද? එතකොට මනස මුල් වෙලා අකුසල කර්ම සකස් වෙනවා නම් පාප ධර්ම සකස් වෙනවා නම් මනස මුල් වෙලා. එතකොට පුණ්‍ය ධර්ම කුසල ධර්ම මේ දෙකක් සකස් වෙනවා නම් මනස මුල් වෙනවා. එතකොට මනෝමූලික ධර්මයේ තියෙන විශේෂත්වය මනෝමූලිකව සකස් වෙන මෙන්න මේ ධර්මතා හතර අපිට බොහොම ලේසියෙන් ධර්මානුකූලව කියන්නේ පංචශීලයත් සංඝ සීලයත් නවංග සීලයත් දස සීලයත් කියන මෙන්න මේ සීල ශික්ෂාවන් තුළ මනස මූලික කරගෙන සීල ශික්ෂාවට අනුව ආකල්පමය වෙනසක් ඇති කර ගන්නවා. ඒකෙන් තමයි මෙන්න මේ වගේ දෙයක්ද කියලා නිකන් පොඩ්ඩක් නිකන් මම එදා සොයන්නදී යමුනේ අර කබලින්කාර ආහාර මම එදා හෙව්වේ. සොයන්නන්දගේ කන ආහාර කියලා. ඒ වුණාට මට එතන මේ පොඩ්ඩක් මේ කියන්නේ ඒකවල එතන මේ අර භෞතික ශරීරයට වෙන්න බෑනේ. මම පොඩ්ඩක් මේ ගෙදර ඇවිල්ලා හෙව්වා. ඒකට ආහාර වර්ගයක් තියෙනවා මේ කබලින්කාර ආහාරට අමතරව තව තුනක් තියෙනවානේ. ඒ කියන්නේ මනෝ සංචේතන ආහාර, විඤ්ඤාණ ආහාර, පස්ස ආහාර කියලා. එතකොට දස සීලිය අර කාල භෝජන වේරමණී එතකොට අර අපෙන් ඔබ්බඩි ගිහිල්ලා ඒ තුනත් ඇප්ලයි කරොත් නේද මෙතන අර ආකල්පමේ අන්න ඒ කබලින් ආහාරය හැම වෙලාවකදීම ගෝචර වෙන්නේ භෞතික ශරීරයටනේ. ශරීරෙ නේද? හරිද? එතකොට මනස මුල් කරගෙන මනස විසින් හදලා දෙන මේ සංචේතන බවක් තියෙනවා. ඒ කියන්නේ මනස මුල් කරගෙන රූප ආහාර සකස් කරනවා. හරිද? එතකොට මනස මුල් කරගෙන මේ පස්ස ආහාර සකස් වෙන්නේ මොනවාද? ඒත් රූපේ මුල් වෙලා. රූපේ ස්පර්ශ වෙනවා. ඒ ස්පර්ශ වෙන්නේ කොහොමද? රූපයක් ඕලාරික වශයෙන් මනෝ සංචේතන මට්ටමින් ගොඩ නැගෙනවා. ඒක කියන මනෝ සංචේතන. ඕලාරික වශයෙන් මේ රූපේ ගොඩ නැගෙන්නේ කොහොමද? එහෙනම් මේ ආයතන පහ තුළින්ම අතීතයේදී අපි විසින් ඇසුරු කරන ලද ස්පර්ශයන් තියෙනවා. ඒ ස්පර්ශයන් මුල් කරගෙන පස්ස ආහාර සකස් වෙනවා. ඒ ස්පර්ශයන් මුල් කරගෙන දැනීම තියෙනවා. ඒ දැනීම මුල් කරගෙන අන්න මනෝ සංචේතන වශයෙන් ඔය විඳීම් දුක සැප ඇලීම් ගැටීම් ටික අර සංචේතන මට්ටමින් ඔන්න ගොඩනගෙනවා. එතකොට මේක තමයි පෙරලි භෞතිකයට ඇලුම් කරන්නේ. භෞතිකය ඇලුම් කරන්නේ. භෞතිකයට හැම වෙලාවෙදිම ඇලුම් කරන්නේ පංච ඉන්ද්‍රියටම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන මට්ටමකින් හැම වෙලාවෙදිම දැනීම් ටිකක් සංචේතන වෙනවා. දැනීම් ටික. එතකොට ඒ දැනීම් වල සකස් වෙනවා නිමිති. ඒ සංඥාව තුළ රස කියන සංඥාව තුළ අර සංචේතන මට්ටමේ නිමිති සකස් වෙනවා. හරි? ඒ නිමිති සකස් වුණාම ඒ නිමිත්ත හැම වෙලාවෙම සකස් වෙන්නේ මේ ඕලාරික රූප ධර්මතාවයෙන්. හරි? මේ දැනීම රසයි කියලා ඒ ඇතහරා හම්බෙච්ච රූපේ රසයි කියලා මනෝ සංචේතන මට්ටමේ මනසේ හැම වෙලාවකදීම තියෙන්නේ ඕලාරික රූප මට්ටමක්. රූප ධර්මතාවය. එතකොට අන්න පස්සාර කියන තැනට යනකොට මොකද වෙන්නේ? මනස ඕලාරික මට්ටමින් මුලාවටපත් වෙනවා. ඒ කියන්නේ සහරාගත්තු රූප දැනීමටත් කන හරාගත්තු ශබ්ද දැනීමටත් දිව හරාගත්තු රස දැනීමටත් නාසය හරාගත්තු ගඳ සුවඳ මේ දැනීමටත් කය හරාගත්තු ස්පර්ශ මේ දැනීමටත් මනස ප්‍රතිචාර දක්වනවා හැම වෙලාවකදීම පස්ස වශයෙන් දැනීම. ස්පර්ශ වශයෙන් දැනීමක් අන්න ස්පර්ශ වශයෙන් ඒ දැනීම සකස් වෙනකොටම එයාට ඕලාරික රූපය බිඳිලා
එතන හට ගන්නවා බලවත් දුක කනස්සල්ලා. එතකොට මේ දුක සැප කියන එක ලෝකයේ අඳුර ගන්න බැරි වුණාම මේක මෙහෙම හොයා ගන්න බැරි වුණාම මනස මානසික වශයෙන් මේ විඳීම ඇති කරගන්නවා කායික වශයෙන් විඳීම ඇති කරගන්න අන්න අර පස්ස වශයෙන් රූපයේ ඝනාත්මක වශයෙන්ම ස්පර්ශ කරනවා ඊට පස්සේ සකස් වෙනවා නාම රූප ධර්මතාවය නාම රූප ධර්මතාවයේ සකස් වෙච්ච ගමම්ම එහෙනම් ඒට ළඟා වෙන්න තියෙන භෞතිකය වෙනුවෙන් සුදුසුම ඉන්ද්‍රිය මනස විසින් ක්‍රියාත්මක කරනවා. අපි කැමතිම රූපේ නම් ඇස ක්‍රියාත්මක කරනවා. කැමතිම ශබ්දේ නම් කන ක්‍රියාත්මක කරනවා. ඉන්ද්‍රිය පහම මේ වැඩේට එක්කෙනෙක් මුල් කරගෙන ඇස මුල් කරගෙන ඉතුරු ඉන්ද්‍රිය මේ ඉන්ද්‍රිය ධර්ම පහම ඇස මුල් කරගෙන මේ දැනීම ටික නැවත අවසනවා හොයනවා. එතකොට එතන සකස් වෙනවා හැම වෙලාවකදීම මොනවා හරි සියුම්ම සකස් වෙන්නේ. ඊටාම සියුම්. හරිද? මේවා ධානයකට ගිහිල්ලා ධානයකට සමවැදිලා එතනින් චේතෝ විමුක්ති මට්ටමට අභිඥාවන් සකස් කරගෙන දකින්න පුළුවන් කාරණාවක්. ඒක නුවණක් උපදවා ගන්න ඕනේ. ඒතර නුවණ කියන්නේ මේක හැම වෙලාවකදීම ගැඹුරට යනවා. කියන්නේ ධර්මයේ ගැඹුරට සියුම්ම යනවා. ධර්මයේ ගැඹුර කියන්නේ හැම වෙලාවෙම ගැඹුර සකස් වෙන්නේ අර ධර්මය කියන දේ යථාර්ථය මනස විසින් ග්‍රහණය කරගන්නේ බොහෝම හිමින්. ධර්මයේ යථාර්ථය මනස විසින් ග්‍රහණය කරගන්නේ බොහොම හිමින්. කියන්නේ එයාට මේ ලෝකේ සත්‍ය දකින්න මනසට මේ ලෝකේ පරම සත්‍ය ගවේෂණය කරන්න තරම් කාලයක් මනස විසින් වැය කරන්න කැමති නැහැ. ඒ කැමති නැත්තේ කල්ප ගාන පුරාවට භවගාමී ජීවිතේ ඉපදෙමින් මැරෙමින් ඇවිල්ලා මේ මනසට මුණ ගැහුනේ නැහැ. මේ ලෝකේ ඉපදීම මැරීමත් මරණය ඉපදීමේ සිට මරණය දක්වා මේ ඉපදීමත් මරණයත් අතර ඇතිවෙනා වූ විපරිණාම වෙනස මේ දුක එයාට මුණ ගැහුනේ නැහැ. මුණ ගැහෙයි කියලා බලාපොරොත්තු වෙනෙත් නැහැ. මුණ ගැහෙයි කියලා හිතුවෙත් නැහැ. යම් තැන්වලදී මුණ ගැහුණා නම් ඒ මුණ ගැහිච්ච තැන් වලින් අපි ආකල්පමය වශයෙන් වෙනස් වුණා. ධර්මයට අනුව ආකල්පමය වශයෙන් වෙනස් වුණා. ආකල්පමය වශයෙන් ධර්මයට අනුව මනස වෙනස් වෙනකොට මනෝ මූලිකව සකස් වෙනවා සිතුවිලි ධර්මයට අනුව. ඇහැට රූපයක් මුණ ගැහෙනකොට මනස මුල් වෙලා ඒ මුණ ගැහෙන චක්කු රූපය හැම වෙලාවකදීම අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි නේද කියලා අන්න යථාර්ථය දකින්න රූපය තුල ඇතුලෙන්. රූපේ මුණ ගැහෙන්න කලින්. මේක ඊටාම ඒ කාලේ කොච්චරද කියලා මම ගණනය කරන්න බෑ. අතිසියුම්ම සකස් වෙන්නේ. ඒකට ධානයට ගියාට පස්සේ ඔක හරියට බෙදලා බලා ගන්න පුළුවන්. ඒකට බලවත් සමාධියක් අවශ්‍යයි. ඒකට මනස හැම වෙලාවකදීම එතන විඳීමක් ඇත්නම් ආයතනේ අමතක වෙලා අන්න අර භෞතිකයට ඇලුම් කරනවා. එතන දුකක් නම් ආයතනේ අමතක වෙලා ඒ දුක වෙනුවෙන් අඬනවා, වැළපෙනවා, ශෝක වෙනවා. මේ ලෝකෙම කඩා වැටෙනවා වගේ දුක් වෙනවා. දැන් හිතන්න අපේ ගමේ මිනිස්සෙක් මැරෙනවා. නැත්තම් ළඟම ඥාතියෙක් මැරෙනවා. හරිද?
එයාට ප්‍රිය අයත් ඉන්නවා අප්‍රිය අයත් ඉන්නවා ජීවත් වෙලා ඉන්නකොට. හැබැයි මැරුණට පස්සේ කෙනෙක් අඬනවා දේශසහගතව. හරිද? ඔය හැමෝම කියනවා දුකට අඬන්නේ කියලා නෑ. එහෙම වෙන්නේ නෑ. හරිද? කෙනෙක් අඬනවා අනේ පලි ගන්න කලින් මෙයා මැරුණානේ. එයා ඇතුලෙන් අඬනවා. ආකල්පෙම වශයෙන් අඬනවා. සිතුවිලි වශයෙන් එයා අඬනවා. ණයත් උරාක් වුණා නම් මට මගේ ණයත් නැති වුණා, මනුස්සයෙක් නැති වුණා. මෙහෙම එයා සිතුවිලි වලින් අඬන අර මැරිච්ච කෙනාව දකින්න විදිය ද්වේෂසහගතව දකින්න. එතකොට මෙයාට ආදරය කරපු අය, ඇලුම් කරපු අය රාගයෙන් අඬනවා. අනේ අපිට නැති වුණා. අපිට අපේ තාත්තා නැති වුණා, අම්මා නැති වුණා, අසල්වැසියා නැති වුණා කියලා බොහෝ විලාප නගමින් පොළවේ අත් ගගහ, කපුවට අත් ගගහ, ඔළුවට අත් ගගහ මරලා තෝනි දෙනවා. ඉතින් මැරිච්ච මිනිස්සයාට මේ સિદ્ધාන්තය කොහෙත්ම පේන්නේ නැහැ. ඒ විඥානේ ඒ ශරීරයෙන් චුත වෙලා ඉවරයි. නැවත භවපතකට ගිහිල්ලත් ඉවරයි. හැබැයි මැරිච්ච මිනිස්සයාට මරුණා කියලාවත් තේරුම් ගන්න පුළුවන් එයා මරණයට මෝන දුන්නා. හරිද? එයාට මෝන දුන්න නිසා එයාට මරණය තේරුම් ගන්න පුළුවන් වුණා ඒ වෙලාවේදී. හැබැයි කොහොමද කියලා අපිට අහන්න බෑ. ඒක භාග්‍යතුන් වහන්සේ කෙනෙක් තමයි දැනගන්නේ. හැබැයි මේ ඥාති අසල්වැසි ඉපදිලා මේ එයාගේ මේ ඥාති පිරිස දුව දරුවෝ මරුණා වගේ හඬ තරනවා විලාප නගනවා. ඉතින් හැම වෙලාවකදීම මේ වෙනස් වෙන ධර්මතාවය ඉපදීමේ පටන් මරණ ධර්මතාවය දක්වා විපරිණාම ධර්ම දකින්න බලන්න ඕනේ හොඳම ආකාරය තමයි මැරිච්ච කෙනෙක් මුණ ගැහෙනකොට මමත් මැරිලාද කියලා ඉස්සෙල්ලා බලන්න ඕනේ. හරිද? මැරිච්ච කෙනා මලමිනියක් මුණ ගැහෙනකොට නැත්තම් සතෙක් මැරිලා මුණ ගැහෙනකොට ඒ කය භෞතික ශරීරේ මුණ ගැහෙනකොට හැම වෙලාවකදීම මම මැරිලා නම් හරිද? මම කියන ආකල්පය ධර්මානුකූලව අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් වෙනස් වෙලා නැත්තම් ආන් අතනදී අර මරණ ධර්මතාවයේ භෞතිකයෙන් දකින්නකොටම කුජලයාගේ මනස මානසික වශයෙන් ආකල්පමය වශයෙන් මැරෙනවා. එතකොට ප්‍රතිචාරය ඒ මනෝමය ප්‍රතිචාරය ඇස් වලින් කඳුළු වෙනවා. සොටු තෙම් ගලනවා. දාඩිය දානවා. කය නානාත් විදියට එහාට පෙරලෙනවා මෙහාට පෙරලෙනවා දුක කනසල්ල නිසා. එතකොට හැම වෙලාවකදීම තමන් විසින් මානසිකව ගොඩනගා ගන්න ඕනේ මරණයක් සිද්ධ වෙනවා නම් යම් කෙනෙක්ට මරණය මූලික කරගෙන ලෝකේ සත්‍යය උපදිනවා නම් මෙන්න මේ වෙනස් වෙන ධර්මතාවයයි මරණය. මරණය නෙමෙයි මරණය. හරිද? මොකද ලෝකේ වෙනස් වෙන ධර්මතාවයේ තුල භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මානනේ මේ ලෝකය මේ ආකාරයෙන් අනිත්‍ය වෙන්නේ දුක් වෙනවා අනාත්ම වෙනවා. අනිත්‍ය වෙනවා දුක් වෙනවා අනාත්ම වෙනවා. එතකොට අපි නිතර මෙනෙහි කරන්න ඕනේ මලමිනිය අපේ ඇසට මගේ ඇසට මුණ ගැහෙනකොටම මෙන්න මේ විපරිණාම ධර්මතාවයේ අවසාන අනාත්මය. විපරිණාම ධර්මතාවයේ අවසාන අනාත්මය. තේරුණාද? ඒ කියන්නේ ඉපදීමේ පටන් වෙනස් වී විපරිණාම වෙවි වෙනස් වෙවි අවසානයේ මරණයට යනවා. එතකොට මරණය කියන තැන තමයි